right chain service එක පටන් ගන්න යන්නේ chain එක ගොඩක් පරණ වුණාම මේ chain එකේ linkage ඇතුළට දූවිලි යනවා right එහෙම නැත්නම් වැලි කැට වගේ දේවල් පස් වගේ දේවල් යනවා off road පදින කෙනෙක් නම් පස් කොහොමත් යනවා right සර්විස් කරගන්න මෙහෙමද අපි ගලව ගන්න විදිය බලුවා පුරුකක් ගලවන විදිය බලුවා ඒ හින්දා දැන් අපි chain එක සර්විස් කරගන්න යන්නේ කොහොමද chain එක සර්විස් කරගන්නේ chain එක සර්විස් කරගන්න ගෙදෙද්දීම පුළුවන් පළවෙනිට වල chain එකක් තියෙන්න ඕනේ chain එකක් සර්විස් කරනවා නම් හරිද ඒක ඉතින් ඕන කෙනෙක්ට තේරෙනවනේ මේ වගේ භාජනයක් ගන්න ඒක ඇතුළට මෙන්න මෙහෙම විදිහට chain එක දාලා right ඊට පස්සේ අපිට chain එක සර්විස් කරන්න ගෙදෙද්දී ඕන වෙනවා කෙරසුයින් ඔයිල් right එහෙම නැත්නම් ලාම්බු තෙල් කියලා කියනවා අපි ලාම්බු තෙල් කෙරසුයින් ඔයිල් ඕන කරනවා ඒ වගේම තමයි බයික් එකෙන් පැදලා අයින් කරපු පරණ ඔයිල් ඕනේ පස්සේ මේක ඔයිල් කරගන්න. දැන් අපි ඉස්සෙල්ලාම සර්විස් කරන්න හොදන්න යන්නේ මේ විදිහට ඒක පිරෙන්නම ලාම්බු තෙල් දාන්න ඕනේ right ඒ විදිහට ලාම්බු තෙල් දාලා විනාඩි 5ක් 6ක් විතර මේකේ තියෙන්න අරින්න ඕනේ. හරිද? ඊට පස්සේ අපිට පුළුවන් මේක හොඳටම හොදවුවට පස්සේ දැන් මේක මෙහෙම ටිකක් වෙලා තියලා මේ බ්‍රෂ් එකකින් වගේ අතුල්ලන්න ඕනේ හොඳට කුණු ජරාව යන්න. හරි? දැන් මෙහෙම හොඳට පොඩ්ඩක් හොලවන්න. එතකොට නිකම්ම පේන ඔයාලට ජරාව ටික හේදිලා යනවා කියලා. මෙහෙම හොදවුවට පස්සේ මේක ඔයිල් වල ඔබන්න ඕනේ. හරි? එහෙම තමයි චේන් එකක් හොදලා ඔයිල් කරගන්නේ. මේ චේන් එකේ තියෙන කොටස් වලට මේ අත කැපෙන්න පුළුවන්. ඒ හින්දා ග්ලව්ස් දෙකක් අනිවාර්යෙන් පාවිච්චි කරන්න. චේන් එකක් එක්ක වැඩ කරනකොට. right this is how you service a bike chain. Okay, this is a normal bike chain and I am using kerosene oil to wash the chain first and then I am using old engine oil to again lubricate this chain. So now it is, I think it is almost washed now and at last I am going to leave this on the floor and use high pressure water to wash away the this all the oily particles and the sand and all. Right, you better watch the process and then you can do it at home without any cost. Now I have showed in my video how to remove a chain, how to remove a chain linkage and how to shorten it, and now I am showing you how to service the chain. I hope now it's almost washed and you can use a brush or something, right?
රයිට් බලා ගන්න චේන් එක තිබ්බ විදිය දැන් තියෙන විදිය කොහොමද කියලා. ගොඩක් ක්ලීන් වෙලා තියෙන්නේ. තව එකපාරක් මම වොෂ් කරගන්නවා. ඊට පස්සේ අපි දැන් මේ බලන්න මේ හොඳටම මේ වස්සේ තිබ්බ වැලි එහෙම ගිහින් තියෙන මම තව එකපාරක් වොෂ් කරනවා. මම ඔයාලට පෙන්නන මේ තියෙන්නේ චේන් එකේ තිබ්බ මේ වැලි. හරිද? මේ ටික තිබ්බා නම් චේන් එක තව සවුත්තු වෙනවා. රයිට්. දැන් මම තව පාරක් වොෂ් කරලා ඊට පස්සේ ඔයිල් කරන විදිය බලන්න යන්න. රයිට්. රයිට් ඕකේ. දැන් මේ තියෙන්නේ මම දෙවෙනි පාර වොෂ් කරගත්ත චේන් එක බලන්න ලස්සනට තියෙනවා. රයිට්. මෙහෙම කරපුවාම තව අවුරුදු 8ක් විතර මේ චේන් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ මම දැන් අවුරුදු 4ක් වෙනවා මේ චේන් එකට. අවුරුදු 8ක් විතර පාවිච්චි කරන්න පුළුවන් මෙහෙම මේන්ටෙනන්ස් කරොත්. ඉතින් මම තීරණය කරා පරණ ඔයිල් දාන්නේ නැතුව අලුත් ඔයිල් එකම මේකට දාන්න. සාමාන්‍ය ලූස් එන්ජින් ඔයිල් එකක් දැම්ම කියලා කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. Right? So guys, I have decided to use new oil to oil this chain up. So using old oil is little bit risky because there may be iron filings left in the oil when it is used inside an engine. Right? ඒ කියන්නේ පරණ ඔයිල් මම භාවිත කරන්න තීරණයෙන් ඉවත් උනේ ඒකේ යකඩ කුඩු තියෙන්න පුළුවන් එන්ජින් එක ඇතුලේ තිබිලා එළියට ආපු. ඒතකොට අපේ චේන් එක තව කැපෙනවා. මේ තියෙන ලූස් ඔයිල් එකක් එන්ජින් ඔයිල් එකක් 20W50 මම කලින් ගෙනල්ලා තිබ්බ එක. අපි දැන් චේන් එක ලස්සනට ඔයිල් කරන්න යන්නේ. මෙන්න තියෙනවා චේන් එක. ඔන්න දානවා අපි දැන් චේන් එකට ඔයිල්. right. මෙහෙම දාපම හොඳට චේන් එකට චේන් ලින්ක් එකේ හැම ලින්ක් එකකටම 100 ගානක් හිතන්න මම හිතන්නේ 100 ගානක් හරි 200 ගානක් හරි ලින්ක්ස් තියෙනවා. ඒ ලින්ක් හැම එකටම ඔයිල් යනවා ලස්සනට. right. ටිකක් වෙලා තියලා ඊට පස්සේ අපි අපේ බයික් එකට මේක දාන්න. මම දැන් මෙතන ක්ලීන් කරගන්න යන්නේ. මම chance එක හම්බෙච්ච හින්දා මගේ චේන් ගාඩ් එක ඔක්කොම ක්ලීන් කරගත්තා ඇතුළ ඔක්කොම. right. මේ දැන් චේන් ගාඩ් එක අලුත් වගේ තියෙනවා. මේ භාගෙත් හොඳට සුද්ධ කරලා තියෙනවා ඇතුළ මේ. right. මම දැන් මෙතන ක්ලීන් කරගන්නවා. ඊට පස්සේ මගේ පිටිපස්ස ස්ප්‍රොකට් වීල් එකත් සුද්ධ කරනවා. බලන්න කොහොමද කරන්න කියලා. ඉස්සලම මෙන්න මේ වගේ ස්ප්‍රේ කෑන් එකකට අපිට ඕන වෙනවා කෙරොසින් ඔයිල් දාගන්න. ඊට පස්සේ මෙතන ඔයාලට පේනවා මේ වැලි පාස් මඩ වගේ දේවල් රැඳිලා තියෙනවා. ඒවට හොඳට ස්ප්‍රේ කරන්න ඕනේ. එහෙම. එතකොට ඒව නිකම්ම ගැලවිලා යනවා. කෙරොසින් ඔයිල් දාපු ගමන්. පිටිපස්සේ ස්ප්‍රොකට් එකකට ලාම්පු තෙල් ගහගමු. ඊට පස්සේ ඒක රෙදි කෑල්ලකින් පියලා දාන්න පුළුවන්. ටිකක් වෙලා තියලා කරගන්න ලේසි. දැන් ටිකක් වෙලා පෙඟෙන්න තියලා මේකට මේ වතුර පාරක් ඇල්ලුවා නම් මේ ටික ඔක්කොම ගැලවිලා යනවා.
දැන් ඔයාලට පේන්නේ එතන ක්ලීන් වුණා. මම මේ විදිහට තව පාරක් ක්ලීන් කරගන්නවා රයිට්. ඔයාලට පෙන්වන්න විශේෂ දෙයක් තියෙනවා. මේ තියෙන ඉස්සරහ ස්ප්‍රොකට් එක. හරිද? මේ ඉස්සරහ ස්ප්‍රොකට් එක ඇතුලේ තියෙන කන්තා ටික ගෙවිලා තියෙන නිසා මේ ස්ප්‍රොකට් එකේ ප්ලේ එකක් බලා ගන්න පුළුවන්. රයිට්? දාලා පෙන්නන්න. මේ ස්ප්‍රොකට් එකේ සාමාන්‍ය ලොකු මේ ප්ලේ එකක් තියෙනවා. රයිට්? ඒ හින්දා මම තීරණය කරා අලුත් ස්ප්‍රොකට් වීල් එකක් දාන්න. මෙතනින් බලාගත්තාම ඔයාලට පේනවා මේක ඇතුලේ තියෙන දත් වලින් කට්ට වලින් මේක කොහොමද අල්ලගෙන ඉන්නේ කියලා. අලුත් ස්ප්‍රොකට් එකේ ප්ලේ එක අඩුයි. මම ඒ හින්දා අලුත් ස්ප්‍රොකට් එකක් මේක වෙනුවට දානවා. මේ තියෙන අලුත් ස්ප්‍රොකට් එක මම දැන් ඒක මෙන්න මේ විදිහට දානවා. එතකොට මේකේ කට්ට අතර තියෙන ඉඩ අඩුයි. ප්ලේ එකත් සාමාන්‍ය ප්‍රමාණයක් අඩු වෙලා තියෙනවා. රයිට්? ප්ලේ එක මේ 100%ක්ම අයින් කරන්න බෑ. රයිට්? 90%ක් විතර අර කලින් තිබ්බ ප්ලේ එක මේකේ නැහැ. රයිට්? දැන් මේක මෙන්න මෙහෙම දානවා. රයිට්? ඔන්න දැන් අපි ස්ප්‍රොකට් එක දැම්මා. මේකට තව ලොක් එකක් තියෙනවා. රයිට්. ස්ප්‍රොකට් වීල් එක දැම්මට පස්සේ අපිට එනවා මෙන්න මේ වගේ ලොක් එකක්. මේ ලොක් එක මෙන්න මෙහෙම කට්ට අතරින් වැටුණාට පස්සේ රයිට් ඊට පස්සේ මේක මෙන්න මෙහෙම කට්ට අතරට මාරු වෙනවා. රයිට්?
ඒ විදිහට තමයි මේකේ ලොක් එක රැඳිලා තියෙන්නේ. ඇලන් කී වානේ යණයක් තියෙන්නේ. ත්‍රෙඩ් එක පිට යන්න නැති වෙන්න කරකවන්න ඕනේ. රයිට් මම ගලවනකොට ඇණයක් වාහනේ ඇණයක් ඔළුව ඇලන් කී එක ගෙවුණා. ඒ හින්දා මම මේ වගේ ඇණයක් භාවිත කරනවා. පස්සේ මම ඇණයක් අරගෙන දාගන්නවා. රයිට් මේක දාන්න කලින් මට හිතෙනවා මේ ඔයිල් කරත් හොඳයි කියලා. මොකද අපිට ඔයිල් කරගන්න chance එකක් හම්බෙන්නේ නැහැ. හරිද මේ තියෙන්නේ ඔයිල් කරගන්න ඕන දැන් මේක. ඊට පස්සේ ඔයිල් ටික බහිනකම් මේකේ ඔයිල් ටික බහලා යනකම් මේ විදිහට තියලා තියමු. මම ගිහිල්ලා මගේ GoPro එකේ බැටරිය මාරු කරගෙන එන්නම්. බැටරි බහින්නයි යන්නේ.